ඇයි තාම කපපු කෝටි 61 ඇදෙන්නේ නැත්තේ? අන්න ඒ ප්‍රශ්නේම ඔයාලටත් ඇති. හැමෝම හිතනවා ඇති මේ කෝටි 61 ඇදෙනවද නැද්ද කියලා. කාරණේ කියන්නම්, මේ ලංකාවේ ලොකුම ජයමල්ල දෙන 61 කෝටි කප්රුක ටිකට් එක කිසිම වෙලාවක ලොතරැයි මණ්ඩලයට බලෙන් දෙන්නත් බෑ, ඒක නොදී ඉන්නත් බෑ. ඉතින් මේ කප්රුක කෝටි 61 කියන කාරණේ සිදු වෙන්නේ සම්භාවිතාව කියන එකත් එක්ක. කොයි මොහොතක හෝ මේකට දිනුම් ඇදීමට අදාළ අංක ටිකට අදාළ ලොතරැයි පතක් අලෙවි වෙලා තිබුණොත් අනිවාර්යයෙන්ම ජයග්‍රාහකයෙක් බිහි වෙනවා. ඒක නියත දෙයක්. ඒ හින්දා බලාපොරොත්තු අතෑර ගන්න එපා. වැඩිය ඕනේ නෑ. ඊයේ දවසේ දිහා හැරිලා බැලුවොත් 20 ලක්ෂ හිමිකරුවන් දෙන්නෙක්, දෙලක්ෂපතියන් 16 දෙනෙක් බිහි වුණා මේ කප්රුක ලොතරැයි හරහා. මේ දවස්වල ලංකාවේ ලොතරැයි මාකට් එකේ වැඩිම දිනුම් දෙන වැඩිම අලෙවි වෙන ලොතරැයි පත තමා කප්රුක කියන්නේ. ඔයාට ඕනම වෙලාවක මාකට් එකට ගිහින් කප්රුක ටිකට් එක ගන්නත් පුළුවන්. නැත්තම් කෙලින්ම DLB Sweep mobile app එක හරහාත් කප්රුක ටිකට් එක මිලදී ගන්න පුළුවන්. එහෙනම් ලංකාවේ මීළඟ දැවැන්තයා DLB හරහා බිහි වෙන්නේ කප්රුක ලොතරැයියෙන්. බලාපොරොත්තු තියාගන්න. ඒ වාසනාවන්තයත් එක්ක අපි කතා කරලා බලමු. එහෙනම් ජය වේවා.